හරි. ඉතින් ඔයගොල්ලන්ට දැන් අලුත් airdrop එකක් ගැන තමයි අද කතා කරන්න යන්නේ. මෙන්න මේ catly.io කියන සයිට් එකේ ලබා දෙන airdrop එක ගැන. ඉතින් මේක ෆ්‍රීමයි ඔයාලට කරන්න තියෙන්නේ. මේකට අවශ්‍ය වෙන්නේ Binance account එකක් විතරයි. ඔයාගේ Binance account එකක් තියෙනවා නම් ඔයාලට අනිවාර්යෙන් මේකට සහභාගී වෙන්න පුළුවන් ෆ්‍රීම. එතකොට අපි බලමු මේකේ withdraw proof එකක්. මේ මට අපේ group එකේ ඉන්න කෙනෙක් තමයි ෂෙයා කරේ. ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන මේ රතු පාටින් අරගෙන තියෙන මේ withdraw ගත්ත ඒවා ඔයාලට බලා ගන්න පුළුවන්. මේ Binance එකටම අරන් තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට withdraw ගන්න පුළුවන්. ඉතින් මේක කරන හැටි ඔයගොල්ලෝ දන්නේ නැති නිසා සමහර අය තමයි මේ වීඩියෝ එක ගේන්න හිතුවේ. හරි. ඉතින් වීඩියෝ එකට යන්න කලින් අපේ channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට බටන් එක ගිහිලා click කරන්න. click කරලා bell icon එක අනිවාර්යෙන් all කරලා තියාගන්න. ඒ වගේම අපේ Telegram channel තියෙනවා. අනිවාර්යෙන් ඒකට join වෙලා ඉන්න. මොකද මේ ළඟදී එහෙම ගොඩක් ඔයාලට වාසිය වෙන earn කරගන්න පුළුවන් chances ගොඩක් ආවා. ඒක නිසා ඒවට join වෙලා තියාගන්න. ඒකේ link එක අනිවාර්යෙන් තියෙන්නේ YouTube අපේ YouTube channel එකේ WwCf YouTube channel එකේ about වල බලන්න ඕන. about වල යටට ගියාම links යටතේ තියෙනවා අපේ channel වල අදාළ link. ඒකෙන් විතරක් join වෙන්න. හරි. මම ඔයාලට මේකේ register වෙන්න ඕන link එක දාලා තියන්නම් පළවෙනි pin comment එකේ. ඒකෙන් යන්න මම දැන් මේකේ මේ විදියට open කරගන්නවා මේ link එකෙන්. හරි. මේ විදියට link එකෙන් ආවට පස්සේ ඔයාලා මෙන්න මේ විදියට තමයි බලා ගන්න පුළුවන් වෙන page එක. මෙන්න මෙතන ඔයාලට sign up button එක තියෙනවා. අන්න ඒක click කරන්න. ඒක click කරාම ඔයාලගේ invitation code එක ඔටෝම වැඩිලා ඇති. නැත්තම් මම code එකත් පළවෙනි pin comment එකේ දාන්නම්. ඒක මේක වැටලා නැත්තම් ඔයාලා අනිවාර්යෙන් code එක දෙන්න ඕන. මොකද මේකේ bonus එකකුත් හම්බ වෙනවා. නැත්තම් ඔයාලට ඒක miss වෙයි. bonus එක. හරි. හරි. ඔයාලා මෙන්න මෙතන ඔයාලගේ email එකක් වැඩ කරන email එකක් දෙන්න. ඊට පස්සේ මෙතන password එකක් create කරන්න තියෙනවා. ඒ password එකක් දෙන්න ඔයාලගේ මතක හිටින password එකක්. ඒ password එක ආයි දීලා මෙන්න මෙතන captcha එකක් තියෙනවා ඉංග්‍රීසි අකුරු 4ක් ඉලක්කම් එක්කලා අන්න ඒක මෙන්න මෙතනින් දීලා create account කියන එක click කරන්න ඕන. එතකොට මේක මෙතන touch කරලා වෙනස් කරගන්න පුළුවන්. ඔයාලට ඒක හරියට පේන්නේ නැත්තම් හරි. මම දැන් මේක fill කරගන්නවා. හරි. fill කරගත්තට පස්සේ එතන sign up button එක click කරාම කෙලිම මෙන්න මෙතෙන්ට තමයි එන්නේ. මෙතෙන්ට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් දැන් මෙන්න මෙතන මේ token 500ක් claim කරගන්න කියලා airdrop එකකින් ඔයාලට ඇවිල්ලා තියෙනවා. මෙන්න මෙතන claim button එක click කරලා ඔයාලට පුළුවන් මේක claim කරගන්න. මෙන්න මේ විදියට claim කරගන්න යද්දි ඔයාලට මෙන්න මේ විදියට බලන්න පුළුවන්. ඔයාලගේ මේක claim කරන්න යද්දි Binance එකේ users ලට විතරයි මේක claim කරගන්න පුළුවන් කියලා මෙතන සඳහන් කරලා තියෙනවා. එතකොට ඔයාලගේ Binance එකේ USDT වල BP20 address එක මෙන්න මෙතනින් දෙන්න ඕන. අපි දැන් ඒකට යමු. හරි. ඔයාලා මේකට ඇවිල්ලා ඔයාලගේ Binance account එකට ඇවිල්ලා මෙන්න මෙතන wallet යන්න. මේ විදිහට wallet යන්න. හරි. දැන් මෙන්න මෙතන spot කියන එකට යන්න. spot එකේ මෙතන USDT තෝරලා ඔයාලා යන්න ඕන මේකේ deposit කියන එකට යන්න ඔයාලා. ඒකට ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට network එක select කරන්න කියලා එනවා. ඒකේ මෙන්න මෙතන පළවෙනි network එක BNB smart chain කියන එක BP20 කියන එක select කරන්න. ඊට පස්සේ මෙන්න මේ address එක ඔයාලා copy කරගන්න ඕන මේ විදිහට. හරි. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ site එකට ආයෙ ඇවිල්ලා මෙන්න මෙතනින් ඔයාලා copy කරගත්ත address එක මේ විදිහට දීලා continue දෙන්න ඕන. හරි. ඔන්න ඔයාලට බලා ගන්න පුළුවන්. ඒක submit වුණා. දැන් ඔයාලගේ මෙන්න මෙතන code එකක් ඉල්ලනවා. හරි. මෙන්න මෙතන දැන් සඳහන් කරලා තියෙන්නේ මෙතන code එක විදියට මේ ඔයාලට එයාලා එවනවා USDT පොඩි ප්‍රමාණයක්. අන්න ඒකේ කීයක් හරියටම ආවද කියලා මෙන්න මෙතනින් ඔයාලා type කරගන්න ඕන. මම එයාලට පෙන්නන්නම්. මම ගත්ත screenshot එකක්.
මට ආපු ප්‍රමාණය මෙන්න මේ විදියට මෙතන ඔයාලට ආපු USDT ප්‍රමාණය මෙතනින් ටයිප් කරගන්න ඕන. හරි මේ විදිහට මම මේක ටයිප් කරගත්තා. දැන් මේක සබ්මිට් දෙනවා මම. හරි ඔන්න ඒක සක්සස්ෆුල් වුණා. හරි එහෙම ඔයාලට මේක මෙතන ඇඩ්‍රස් එක පේස්ට් කරලා මේ විදිහට ආවේ නැත්නම් ඔයාලට යන්න වෙනවා මෙන්න මේ අද මෙතඩ් කියන ඔප්ෂන් එකෙන් තමයි ගිහිල්ලා ඒක කරගන්න වෙන්නේ. හරි ඊට පස්සේ ඔයාලා මේ විදිහට ආයෙ බැක් ගිහිල්ලා හරි නැත්නම් ආයෙ ලින්ක් එකෙන් සයිට් එකට ගිහිල්ලා ලොගින් වෙන්න ඕන. අර පේජ් එකකින් බැක් වෙලා හරි ලොගින් වෙන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන ඔයාලගේ හම්බුන ප්‍රමාණය 500ක ප්‍රමාණය මෙන්න මෙතනින් ඔයාලට හම්බෙනවා. එතකොට මේ 515ක් තියෙන දවසට ඔයාලට 15ක ප්‍රමාණයක් මේකේ මයිනින් වෙනවා. එතකොට මේ Catly කියන ටෝකන් එකෙන් තමයි මයිනින් වෙන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් ඒකේ ප්‍රයිස් එකත් දැන්ට යන්නේ ප්‍රී සේල් එකේ. ඒකේ ප්‍රයිස් එකත් මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්. එතකොට ඔයාලට මේක කරන්න කිසිම දෙයක් නැහැ. ඔයාලට අර USDT පොඩි ප්‍රමාණයක් මෙයාලා එවනවා ඔයාලගේ wallet එකට Binance එකට. එතකොට මෙන්න මේ විදිහට මයිනින් කරගන්න තියෙන්නේ. ඔයාලට මේක withdraw කරන්න පුළුවන් දවස් 4න් 4ට. ඒ කියන්නේ මේකේ 50ක් එකතු වුණාම තමයි withdraw කරන්න පුළුවන්. දවස් 4ක් ගියාම ඔයාලට 60ක් එකතු වෙනවා. ඒ 60ම ඔයාලට withdraw කරන්න පුළුවන්. එතකොට මෙන්න මෙතන ඔයාලගේ wallet එක ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලගේ amount එක සහ ඒකේ value එක මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් හරි ඔයාලා මෙන්න මෙතන මේ කියන එකට ගියාට පස්සේ ඔයාලට මෙන්න මෙතන verify කියලා එකක් තියෙනවා. අන්න ඒකේ Binance කියලා තියෙනවා නම් ඔයාලගේ account එක verify වෙලා හරියට හැදිලා තියෙන්නේ. හරි. ඒ විදිහට තමයි ඔයාලගේ account එක check කරගන්නේ හරියට වැඩි වුණාද කියලා. හරි ඊට පස්සේ ඔයාලට තව මේකේ ගිහිල්ලා බලන්න පුළුවන් මේකේ එක option තියෙනවා. ඕනනම් මේවා buy කරන්නත් පුළුවන්. ඒවා නම් buy කරන්න යන්න එපා. ඔයාලට පුළුවන් මෙන්න මෙතන token කියන එකට ගියාට පස්සේ මෙයාලගේ Telegram කමෙන්ට් එකට join වෙන්න. ඊට පස්සේ ඒකේ details බලන්න පුළුවන්. තාම pre sale එක යන්නේ. ඔයාලට මේ coin ඕන නම් buy කරන්නත් පුළුවන්. මේකට ගියාම ඔයාලට earn කරන විදිය ගැන මෙතනින් සඳහන් වෙනවා. දවසට 103ක් ඔයාලට හම්බ වෙනවා. ඒ වගේම referral එකෙන් earn කරන්න පුළුවන්. ඒ වගේම free tracks තියෙනවා. ඒ වගේම earn කරන්නත් පුළුවන්. මෙන්න මේ විදිහට ගියාම ඔයාලට ඒවා බලා ගන්න පුළුවන්. ස්ටේක් කරලා තව earn කරන්න පුළුවන්. මේ විදිහට පල්ලෙහාට ගියාම ඔයාලට මෙයාලගේ ඉදිරි පියවරවල් white paper එකේම මේකෙන් බලා ගන්න පුළුවන් road map එකේම මේ විදිහට ඔයාලට මේක කියවලා බලන්න පුළුවන්. හරි. ඉතින් හොඳ ප්‍රොජෙක්ට් එකක් ඔයාලට කැමති කට්ටියට මේක join වෙන්න පුළුවන්. මොකද මේක ෆ්‍රීමයි ඔයාලට කරන්න තියෙන්නේ. ඒක නිසා කිසිම මුදලක් යන්නේ ඔයාලට වැඩේ කරගන්න පුළුවන්. හරි. ඒ වගේම මේ කියන්න යන එක ඔයාලට ෆ්‍රී වැඩ කරන කට්ටියට නෙමෙයි කියන්න තියෙන්නේ. කියන්න යන්නේ අනිත් අයට මේක කරගන්න පුළුවන් අයට තමයි කියන්න යන්නේ. ඔයාලට පුළුවන් මෙන්න මේකේ මේ token buy කරන්න buy කරලා මේක stake වෙන්න දාන්න පුළුවන්. stake වෙන්න දැම්මම මෙන්න මෙතන දවසට earn වෙන ප්‍රමාණය වැඩි වෙනවා. එතකොට ඔයාලට වැඩි ප්‍රමාණයක් දවසට earn කරන්න පුළුවන්. ඒක නිසා පුළුවන් කට්ටියට පුළුවන් මේකට stake කරන්න. ඒක මම දැන් කරන විදිය කියලා දෙන්නම්. මේකේ පළවෙනියෙන්ටම කියනවා මේක හොඳ ප්‍රොජෙක්ට් එකක්. ඔයාලට ෆ්‍රීම වැඩ කරන්න පුළුවන්. එහෙම නැති අයට ෆ්‍රී වැඩ කරලා මදි අයට මෙන්න මේක ස්ටේක් කරන්නත් පුළුවන්. හරිද? එතකොට ඔයාලගේ රික්ස් එකක් තියෙනවා ස්ටේක් කරනවා නම් කොහොමත්. ඒක නිසා ඒක දරා ගන්න පුළුවන් කැමති කට්ටියට මෙන්න මෙතනින් buy ගිහිල්ලා ඔයාලට මේවා buy කරන්න පුළුවන්. buy ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන එක USDT එකකට මේ token 250ක් හම්බ වෙනවා. එතකොට මේ අඩුම එක USDT එකයි ඔයාලට buy කරන්න පුළුවන්. මෙන්න මෙතන ඔයාලට සඳහන් වෙනවා මෙතන contract මෙයාලගේ wallet address එක send කරන්න ඕන wallet address එක මෙතන ඔයාලට copy කරගන්න පුළුවන්. මේ විදියට. හරි ඒ විදියට ඔයාලා wallet address එක copy කරගෙන ඔයාලගේ Binance එකට එන්න ඕන.
Binance එකේ ඔයාලා ස්පොට් එකට ගිහින් ඔයාලා ඒ ඇඩ්‍රස් එකට සෙන්ඩ් කරන්න ඕන USDT ඔයාලා buy කරන ප්‍රමාණය. හරි මේකේ මම USDT කියන එක තෝරගන්නවා. ඊට පස්සේ withdraw යනවා. මේ විදියට withdraw ගියාට පස්සේ මෙන්න මෙතනින් මම මේ ඇඩ්‍රස් එක මෙතන paste කරගන්නවා. ඉතින් ඔයාලා හොඳට බලන්න මෙන්න මෙතන මෙයාලා සඳහන් කරලම තියෙනවා BP20 network එකකින් තමයි එවන්න ඕන කියලා. හරි ඊට පස්සේ මෙතන ඇඩ්‍රස් එක දාලා මෙන්න මෙතන network එක select කරන්න. ඔයාලා මේ විදියට පල්ලෙහාට ගිහිල්ලා drone එක select කරන්න එපා. මොකද එහෙම වුණොත් යන්නේ නැහැ. මොකද අනික ඒකේ fee එක වැඩි ඩොලර් එකක්ම කැපෙනවා. මෙන්න මෙතන BP20 එක තෝරගන්න. ඒකේ fee එක අඩුයි 0.2යි කැපෙන්නේ. අනිවාර්යෙන් මේකෙන් තමයි දාන්න ඕන නැත්නම් ඔයාලගේ දාපු එක යන්නේ නැති වෙයි. හරි. ඊට පස්සේ මෙන්න මෙතන මම දාගන්නවා මේ විදියට. මේ විදියට දාගෙන මම මේක send කරනවා. මොකද මේකේ minimum withdraw එක තියෙන්නේ ඩොලර් 10න්. ඩොලර් 10ක් අනිවාර්යෙන් ඔයගොල්ලන්ට දාන්න වෙනවා. 10ක් දැම්මොත් 9 ගාණක් යනවා. ඔයාලට buy කරගන්න පුළුවන්. හරි. මම මේ විදියට මේ ගාණම දානවා. හරි ඊට පස්සේ මෙතන withdraw button එක click කරගන්නවා. හරි. ඊට පස්සේ මේක confirm දෙන්න. confirm දුන්නාට පස්සේ ඔයාලට verification එක කරලා මේක confirm කරගන්න පුළුවන්. හරි. ඔන්න හරි. බලමු මේක complete වෙනකන් ටික වෙලාවක් යනවා. හරි ඔයාලා එතනින් send කරාට පස්සේ මෙන්න මෙතන take your purchase කියන එක click කරන්න. මෙන්න මේ විදියට. හරි ඊට පස්සේ එහෙම ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන මගේ තිබ්බ ප්‍රමාණය වැඩි වුණා. අනිවාර්යෙන් Binance එකකින් ඒක complete වුණාට පස්සේ මෙතන ක්ලික් කරන්න ඕන නැත්නම් හරියන්නේ නැහැ. අනිවාර්යෙන් මේක මේ බටන් එක ක්ලික් කරන්න ඕන. හරි ඊට පස්සේ මෙන්න දැන් මගේ තිබ්බ ප්‍රමාණය වැඩි වෙලා තියෙනවා. ඊට පස්සේ මට පුළුවන් මේක stake වෙන්න දාන්න. මෙන්න මෙතන stake ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ ප්‍රමාණය මට දැන් මෙතනින් enter කරන්න පුළුවන්. මේ විදියට enter කරලා මේ විදියට පල්ලෙහාට යනවා. ඔයාලට බලා ගන්න පුළුවන් දවස් 15කට stake වෙනවා මේක. ඊට පස්සේ unstake වෙනවා. ඔයාලට ඊට පස්සේ ආයේ මේක stake කරන්න පුළුවන්. හරි මේක මම stake කරනවා දැන්. හරි ඔන්න ඒක successful වුණා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියට මට 72ක ප්‍රමාණයක් එනවා කියලා සඳහන් වෙනවා. දැන් මෙතන 72ක් ඇවිල්ලා තියෙන්නේ. ඊට පස්සේ මෙන්න මේ විදියට 95ක් දවසට මේ ටෝකන් 95ක් මට earn කරගැනීමේ හැකියාවක් තියෙනවා. හරි. ඉතින් මම දැන් මේකේ withdraw එකක් දාන්න යන්නේ මොකද මගේ තව මේකේ දවස් ප්‍රමාණය ඇවිල්ලා නැහැ. මොකද withdraw එකත් මෙන්න මෙතනින් මම ඔයාලට ඒක කරන හැටි පෙන්නන්නම් ඉස්සෙල්ලාම. මෙන්න මෙතන wallet එකට යන්න. wallet එකට ගියාට පස්සේ ඔයාලට මෙතනින් buy කරන්නත් පුළුවන්. buy එක නෙමෙයි දැන් අපි sell කරන්න ඕන. දැන් මගේ මෙන්න මෙතන total balance එක පෙන්නනවා ඩොලර් 12ක ප්‍රමාණයක් මගේ account එකේ තියෙනවා දැන්. හරි ඊට පස්සේ මෙතන sell යන්න. sell ගියාට පස්සේ ඔයාලා මෙන්න මෙතන බලා ගන්න පුළුවන් ඔයාලට මෙන්න මෙතන ඔයාලගේ address එක එහෙම වැටලා තියෙයි. ඒ address එකට මෙන්න මෙතනින් ඔයාලට amount එක දාන්න පුළුවන්. මෙන්න මේ විදියට මෙතන token ප්‍රමාණය ඒක දාලා මෙන්න මෙතන sell now දුන්න ගමන් ඔයාලගේ විනාඩියක් දෙකක් යද්දී ඔයාලගේ Binance එකටම මේක receive වෙනවා. ඉතින් දැන්ට මගේ පොඩි ප්‍රමාණයක් තියෙන නිසා දැන් මම ඒක කරන්න යන්නේ නැහැ. හරි. මම ඉස්සරහදී මේකේ withdraw proof video එකක් ගේන්නම් අනිවාර්යෙන්. ඒක නිසා දැන්ට ඔයාලා මේක කරලා තියාගන්න. free වැඩ කරන අයට free වැඩ කරන්න පුළුවන්. කැමති අයට මේ විදියට කරන්න පුළුවන් risk එකක් අරගෙන. හරි. එහෙනම් අදට වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. වීඩියෝ එක හොඳ නම් වීඩියෝ එක like කරන්න අනිවාර්යෙන්. නොදන්න යාළුවන්ටත් දැනගන්න මේ වීඩියෝ එක share කරන්න. ඒ වගේම අපේ Telegram channel වලටත් join වෙලා තියාගන්න. එහෙනම් හැමෝටම ජය වේවා.